ආයුබෝවන් වාසනාවන් ඔන්න හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා මුලින්ම. මං අද ඇවිල්ලා තියෙන්නේ මාතලේ ප්‍රදේශයට. මාතලේ බලකඩුව කියන ගමේදී මට හම්බුණා සුපිරි ප්ලේස් එකක්. අන්න ඒ ගැනයි ඔයගොල්ලෝ මම කියන්න ලෑස්ති වෙන්නේ. පවුල පිටින් ඇවිල්ලා ඔයගොල්ලන්ට පුංචි ළමයි එක්ක දවසම අන්ලිමිටඩ් සතුටු වෙන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක්. ඉතින් මෙතනදී පුංචි පැකේජ් එකකට පුංචි මුදලකට ඔයගොල්ලන්ට උදේ 9 ඉඳලා හවස 6 වෙනකම්ම සතුටු වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට ජල ක්‍රීඩා කරන්න, මෙරික රවුම් පදින්න, කෝච්චි යන්න. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට ඔන්න කුරුළු වෙනක අසිරිය විඳ ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා ඔයගොල්ලන්ට මෙතනට එන්න කියලා ෆෝන් නම්බර්ස් උත් ලබා දෙන්නම්. ඉතින් අපි යන් ඇතුළට ගිහිල්ලා කාර්ය මණ්ඩලෙත් එක්ක කතා කරලා බලමු. මෙතනදී මේ පුංචි පැකේජ් එක හරහා ඔයගොල්ලන්ට ලැබෙන විශාල දේවල් මොනවද කියලා. ඉතින් මේ අවස්ථාව ගොඩම ඔයගොල්ලන්ට හිමි කරගන්න එන්න තියෙන්නේ මාතලේ බලකඩුව කියන ලස්සන ගමට. ඉතින් එහෙනම් බැලුවා කතා කරන්න දැන් අපි වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා Go with Keith YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා. ඒතර මම මේ වගේ වීඩියෝස් ගොඩක් ඉස්සරහට අරන් එනවා. මේ හැම වීඩියෝ එකක්ම ඔයගොල්ලන්ට බලන්නට හැකියාව තියෙනවා. එහෙනම් එන්න මත කියන්න. ඔන්න දැන් අපි ආවා ටිකට් කවුන්ටර් එකට. ඉතින් මුලින්ම ඇතුල් වෙන්න තියෙන්නේ මෙතනින්. ආයුබෝවන් මధు මහත්මිය. ආයුබෝවන් තනුෂ්ක. ඉතින් දැන් මෙතනදී අපි ටිකට් පතක් ලබා ගන්න ඕනේ. ටිකට් එකේ මුදල කීයද සහ මෙතනට එන පුංචි ළමයින්ට තාත්තලා අම්මලා මෙතනට දරුවෝ අරගෙන ආවොත් එහෙම ඒගොල්ලන්ට ලබා දෙනවා ගොඩක් දේවල්. ගොඩක් ඒක ගැන මතක් කරන්න ඕනේ. ඔව්. වැඩිහිටි එක්කෙනෙකුට මෙතනින් ඇතුළට යන්න අපි එන්ට්‍රන්ස් ටිකට් එකක් ගන්නවා. ඒක රුපියල් 100ක් වෙනවා. රුපියල් 100යි. ඔව් රුපියල් 100යි. එතකොට බබාට පැකේජ් එක එක දරුවෙක්ට 1300යි. මෙතන තියෙන ඉවෙන්ට්ස් 10ට සහ බර්ඩ්ස් පාක් එක බලන්න. බර්ඩ්ස් පාක් එකත් බලන්න පුළුවන්. ඔව්. එකම කන්ඩිෂන් එක අපේ පූල් එක භාවිතා කරනවා නම් නයිලෝන් ඕ සිල්ක් ඇඳුමක් අනිවාර්යයි. ඒක ඔයාලා ගෙදරින් අරන් එනවා නම් ඒක පාවිච්චි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ඔයාලට අවශ්‍ය නම් මිලදී ගන්නත් තියෙනවා. මිලදී ගන්නත් පුළුවන් මෙතනින්. ඉතින් ඒ විතරක්ම නෙමෙයි. දැන් අපි මතක් කරන්න ඕනේ දැන් මෙතනට එන අයට අන්ලිමිටඩ් මේ හැමදේම යූස් කරන්න පුළුවන් කියලා කිව්වනේ. ඒ ගැන පොඩි හැඳින්වීමක් කරන්නකෝ. ඔව් ධනුෂ්ක, මේ එන හැමෝටම සතිය දවසක නම් උදේ 9 ඉඳන් හවස 6 වෙනකනුත් සෙනසුරාදා ඉරිදා පෝය වගේ නිවාඩු දවස් වලට උදේ 9 ඉඳන් රෑ 8 වෙනකනුත් බබාලට ඇති තරම් වෙලා මෙතන තියෙන ඉවෙන්ට්ස් ටික බබාලට ඇති තරම් වෙලා අන්ලිමිටඩ් සෙල්ලම් කරගන්න පුළුවන්. රයිට්. ඒ කියන්නේ පොඩි පුංචි බබෙක්ට ස්විමින් පූල් එකේ දවසම ඉන්න ඕන නම් දවසම ඉන්න දෙනවා. ඔව්. රයිට්. ඉතින් අනිත් ක්‍රීඩා කරන තැන් වලත් එයාට ඕන තරම් වෙලා ඉන්න පුළුවන්. ඔයාට ලිමිට් නෑ. ලිමිට් නැහැ. බබාට ඇති තරම් වෙලා ඉන්න පුළුවන්. ඒ වගේම තමා අපි ඉවෙන්ට්ස් හතරකට සහ බර්ඩ්ස් පාක් එක බලන්න බබත් එක්ක වැඩිහිටි කෙනාට පැකේජ් එක ගන්නකොට ෆ්‍රී ටිකට් එකක් දෙනවා. ෆ්‍රී ටිකට් එකක් දෙනවා. ඔන්න වැඩිහිටි අයට ෆ්‍රී ටිකට් එකකුත් හම්බ වෙනවලු. ඉතින් මං හිතන්නේ ලංකාවේදී ඔයගොල්ලන්ට රුපියල් 1300කට දරුවෙක්ව සතුටු කරන්න පුළුවන් හොඳම තැනකට තමයි Go with Keith අද ඔයගොල්ලෝ එක්කගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනට එන්නේ කොහොමද කිව්වොත් එහෙම, කැන්ඩි පහු කරගෙන ඔයගොල්ලෝ එන්න ඕනේ මාතලේ රෝඩ් එකේ. බලකඩුව කියන ලස්සන ගමේදී ඔන්න ඔයගොල්ලන්ට හම් වෙනවා Kids Play World. ඉතින් පුංචි ළමයින්ට මෙතන සෙල්ලම් කරන්න දේවල් නම් ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ මේ දකින විදියට මෙතනදී මෙරිගෝ රවුන්ඩ්, කෝච්චි වල යන්න, ළමයින්ට හෑන්ඩ් ටර්න් කරපු ගිරව් හුරතල් කරන්න, ඒ වගේම ස්විමින් පූල් එකේ ඇති වෙනකන් නාන්න සෙල්ලම් කරන්න, මේ හැමදේම කරන්න පුළුවන්. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා. ඔයගොල්ලෝගේ සිනමා එකක් තියෙනවා. මොකක්ද ඒ ගැන පොඩ්ඩක් කියන්න. 9D සිනමා එක. 9D සිනමා එකක් තියෙනවා. ඔව්. රයිට්. ඔන්න එතනදී ඔයගොල්ලන්ට අර කොළඹ සැවොයි එකේදී ගන්නවා වගේ පුංචි ළමයින්ට හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පුංචි ළමයින් සතුටු කරන්න හිතන් ඉන්නවා නම් මේ නිවාඩු කාලය තුල ඔයගොල්ලන්ට එන්න පුළුවන් සුපිරිම තැනක් තමයි මෙන්න මෙතන. ඉතින් ඔයගොල්ලෝ නිවාඩු කාලේ විතරක් නෙමෙයි අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් හිතන් හිටියා නම් දරුවෙක්ව සතුටු කරන්න හොඳ තැනකට අරන් එන්න. මෙන්න මේක තමයි හොඳම තැන. පල්ලෙහාන් තියෙන ෆෝන් නම්බර්ස් වලට කෝල් කරලා ඔයගොල්ලොත් මේගොල්ලන් කන්ටැක්ට් කරගෙන ආවොත් එහෙම මෙතනදී කෑම බීම පහසුකම් ඒ හැමදේම ඔයගොල්ලන්ට අඩු මිලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි තවත් විශේෂ දෙයක් තියෙනවා. දැන් මෙතනට එන ඉස්කෝල වලින් එන මොන්ටිසෝරි වලින් එන ළමයින්ට මෙතන විශේෂ වට්ටමක් දෙනවා කියලා කිව්වා. ඉතින් ඒ වට්ටම ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ. ඔව්, පෙර පාසලකින් හෝ ඉස්කෝලේකින් එදින්, පෙර පාසලත් එක්ක එන සියලුම අවුරුදු දෙකත් 12ත් අතර දරුවෝ පැකේජ් එක ගන්න ඕනේ අනිවාර්යෙන්. ඒ පැකේජ් එක දරුවෙක්ට රුපියල් 1000ක් වෙනවා. රුපියල් 300ක් අඩු වෙලා තියෙන්නේ. ඔව්, රුපියල් 1000ක් වෙනවා. ඒ 1000 පැකේජ් එකට බබත් එක්ක වැඩිහිටි එක්කෙනෙකුට එන්ට්‍රන්ස් සහ ඉවෙන්ට්ස් හතරක් බර්ඩ්ස් පාක් එක ෆ්‍රී ටිකට් එකක් හම්බ වෙනවා. ෆ්‍රී ටිකට් එකක් හම්බ වෙනවා. ඔව්. ඉතින් වැඩිහිටියන්ටත් ඔන්න නොමිලෙන් මේ අවස්ථාව දිනා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී විනෝද වෙන්න ක්‍රීඩා ගොඩාක් තියෙනවා. ඉතින් මේ දකින හැම දෙයකින්ම ඔයගොල්ලන්ට අන්ලිමිටඩ් සතුටු වෙලා රුපියල් 1300ක් වගේ සුළු මුදලකට හොඳම අත්දැකීමක් දරුවට ලබා දෙන්න සුපිරිම තැනක් තමයි මේ ඔයගොල්ලන්ට මාතලේ බලකඩුවේදී හම්බ වෙන්නේ. ඉතින් මේ හැමදේම රුපියල් 1300කට ලබා ගන්න ඔයාලත් කරන්න ඕනේ මොකද්ද? එන්න මාතලේ බලකඩුව Kids Play World එකට. ඉතින් ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ එක්ස්පීරියන්ස් එක ලබා ගන්න. ඉතින් මధు මහත්මිය ඉන්නවා කවුන්ටරේ එන්ට්‍රන්ස් එකේම ඉන්නවා මధు මහත්මිය. මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට මෙන්න මේ ආකාරයේ ටිකට් පතක් ලබා ගන්න. මේ ටිකට් පත ලබාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඇතුළට ගිහිල්ලා ඉවර වෙලා ඔයගොල්ලෝ දරුවත් එක්ක උදේ 9 ඉඳලා හවස 6 වෙනකම්ම සතුටු වෙන්න. මధు මහත්මිය අද මේ කරුණු ලබා දුන්නාට ගොඩක් ස්තුතියි. ඔයාටත් ධනුෂ්ක, ඔයාගේ YouTube channel එක සාර්ථක වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා බොහොමත්ම ස්තුතියි. ඉතින් එහෙනම් ඔයගොල්ලොත් එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝස් ගොඩකින් අපි හම්බ වෙමු. ඔයාලා හැමෝටම ආයුබෝවන්..